ඔයාලට වන්න මේ පොඩිවට ඉවර කරගන්නවා. රෙකෝඩින් මම දැන් පටන් ගත්තානේ. ඔව්. පටාවල මෙසේජ් එකක් පටන් ගත්තා. ඔව්. දැන් මේ ඔන්ටොලොජි එකකින් කතා කරන්නේ රිසර්චර් රියැලිටි එක දකින්න එක. රියැලිටි එක කියලා කියන්නේ රිසර්ච් රියැලිටි එක. කියන්නේ මේ රියල් කියන කතාව නෙවෙයි. මේ රියැලිටි එක. ඒකට අපි සිංහලෙන් කියන හොඳම වචනේ තමයි ප්‍රපංචය. නැත්තම් ප්‍රස්තුතය. රිසර්චර් කොහොමද ප්‍රස්තුතය දකින්නේ? හරිද? එතකොට දැන් මේ ඒ කියන්නේ දැන් මෙහෙමනේ දැන් මෙතන ඔයා මාව දකින්නවා මෙතන. දැන් ඔයා මාව බලනවා මෙතන. මේ කැමරා එකෙන් මේක මාව බලනවා. හරිද? මොකද්ද මෙතන රියැලිටි එක? ඔයා ඉස්සරහා පංචස්කන්ධයක් මෙහෙම හිටන් ඉන්නවා. හරිද? මම දැන් මේ කතාවක් ඔයාලට කියනවා. ඒ කතාව කියන්නේ මගේ තියෙන මේ මම කියවලා තියෙන ඒවත් එක්ක. මගේ සංස්කෘතික කතාත් එක්ක. ලංකාවේ ගාම සංස්කෘතික කතාවක් තියෙනවානේ. ඊට පස්සේ මේ බාහත් වල යුනිවර්සිටි එකේ තියෙන ඕගනයිසේෂනල් ප්‍රැක්ටිසස් තියෙනවා. ඒවත් එක්ක මම ඇඩප්ට් වෙලා තියෙනවා. ඒවත් එක්ක. එහෙනම් මම මේ කියන කතාව වර්තන දැන් මගේ ඔයා රියැලිටි එක බලනවා නම් මෙතන මේ පේන දේම නෙවෙයි. හරිද? ඔන්න දැන් මම ඔන්ටොලොජි කාට එක්ස්ප්ලেইন කරනවා මෙන්න මේ කෝප්පය අරගෙන. මම මුලින්ම ඔන්ටොලොජි එක ලේසි එක්ස්ප්ලেইন කරන්න ඔබ්ජෙක්ටිව් ඔන්ටොලොජි එක කියන්නේ මොකක්ද කියලා. ඔයා ස්ටඩි කරන්න යන්නේ මේ කෝප්පේ ඩා. හරිද? ඔයා ස්ටඩි කරන්න යන්නේ මේ කෝප් එක මේක රොයල් බෝඩ් චයිනා මේඩ් ඉන් ඉංග්ලන්ඩ්. හරිද? ඔයා මේකේ බලන්න යන්නේ මේක මේ ටෙක්ස්චර් කරා මේක හදලා තියෙන මේක මේකේ මිනිස්සුන්ට කොච්චර හිත කරද අහිත කරද ආගේ රිසර්ච් එක මේක මිනිස්සුන්ට හිත කරද අහිත කරද මේ ටෙක්ස්චර් එක මේක හදලා තියෙන ඒක තමයි බලන්න යන්නේ. දැන් ඒක ඔයා බැලුවත් මම බැලුවත් ඡාය බැලුවත් බලන්නේ උත්තර එකම එකක් නෙවෙන්න ඕන. මේක හිත කරද අහිත කරද. වර්ධනවත් කියන කතාව. ඒතකොට මේ ඔයා බලන්නේ මේක දිහා. ඔව්. වර්ධනවත්. ඔයා බලන්නේ මේකේ ටෙක්ස්චර් එක දිහා. ඔව්. මම බලන්නේ ටෙක්ස්චර් එක දිහා. මේ ටෙක්ස්චර් එක බලන්න අපිට තියෙන්න ඕන logical scientific method එකක්. ඒ method එක තමයි අපි question කරන්නේ මේලිම. මේ රිසර්ච් වලදී. ඔයා හරි scientific method එකක් use කරාද මේක බලන්න. experiment එකක් use කරාද බලන්න. එතකොට මේ ඔයාට ඕන විදිහට කරන්න බෑ. වාගේ රියැලිටි එක අවුට් here. එළියේ තියෙන්නේ මේ ඔයාගේ එළියේ තියෙන්නේ. ඔව්. අර්ථයව කියන කතාව. එතකොට මේ ඔයා බලන්නේ මේක හිත කරද අහිත කරද කියලා. හරිද? මේ රිසර්ච් එක අපි කියන objective why the reality is out there, reality is concrete. It's not changing. It's not changing. It's out there, out here. හරිද බා කියන කතාව? ඔව්. හරිද? ඒතකොට මේක සබ්ජෙක්ටිව් වෙනවා කියන්නේ අපිට මේක බහන්න බලන ක්වොලිටේටිව්. මේ කෝප්පේ ඔයා බලන්නේ මේ කෝප්පේ කියන එක මොකද්ද මම හිතන්නේ? මට මොකද්ද මේ කෝප්පේ කියන එක? තේරුණාද? මේ කෝප්ප සෙට් එක ගත්තේ අපි ග්ලාස්ගෝ ඉද්දී. අපිට මේ කෝප්ප සෙට් එක ගනිද්දී හරිද? ඇත්තටම අතේ සල්ලි තිබ්බේ නැහැ. හරි අමාරුයි ඒ කාලේ ජීවත් වුණේ. හරිද? එතකොට අපි මේක දැකලා ඡායාට ආස හිතිලා තමයි මේ කෝප්ප සෙට් එක ඉතින් ගත්තේ. එතකොට අපිට ඒකත් එක්ක තිබ්බ මේ අතේ තියෙන පොඩි ගාඩ එකකින් අපි වේදක් කළේ කෝප්ප සෙට් එක ගන්නවා. අර අපේ මොටිවේෂන් එක හදාගන්න. තේරෙනවද මම කියන කතාව? සමහරක් කාට මේ කෝප්ප සෙට් එක ගත්තට පස්සේ ඊළඟ සතියේ මේ ඊළඟ පාර මේ හරියට අපිට මේ චූටුදුවගේ මේ පිටිකිරියෙන් ගන්න සල්ලි මදි. හැබැයි අපි ඒක ගත්තා. එතකොට මේ කෝප්ප සෙට් එකත් එක්ක මට තියෙන වාර වැලියු එකක්. හරිද? ඒ අර රිස්ක් එකක් අරගෙන අපි මේ ගත්තේ හිත හදාගන්න. ඒක දකින්න හැම වෙලාවකම මට මතක් වෙන්නේ අපි හිත හදාගත්තේ මේ අමාරුම කාලේ. මට මතක් වෙනවා මේකත් එක්ක මේ ඡායා ඇවිල්ලා ගෙදර ඇවිල්ලා ලස්සට මේක මෙවුව කළා අර අපිට හරියට කියන්න දරමුත් තිබ්බේ නෑ මේක. හරිද? මේ
කබඩ් එක අපි වෙලා හිට හරුල කරගෙන ඒක අපි තියලා හර ටිකක් ආඩම්බරේ කියලා අපි දැන් අර සුද්ධ වගේ තේ බොන්න පුළුවන් කියලා. පෝස්ට් කොලනයිසේෂන් කතාවක් එනවා. මොකද අපිට හොර සුද්ධ වගේ තේ එකක් බොන්න. කාට හරි ආවම සුද්ධ වගේ සර්ව් කරන්න. අර දෙනවා කියලා නේද? එතකොට අර දෙනවා මේ සබ්ජෙක්ට් එක. දැන් ඔයා මේක දකින විදිහ ඔයා දකින්නේ මම දන්නේ කොහොමද ඔයා දකින්නේ කියලා. ඔයා දකින්නේ ඔයාගේ ඔළුවේ කතාවක් තියෙනවා මම කියන කතාවත් එක්ක කනෙක්ටඩ්. ඒකත් එක්ක තමයි ඔයා මාව දකින්නේ. හැබැයි ඔයා ඔක දකින එකයි සම්පත් මේ කෝප් එකට මම එක්ස්ප්ලেইন කරාම එක එක විදිහට එයා හිතන විදිය දෙකක්. ඒක රියැලිටි එක සබ්ජෙක්ටිව්. මම අද මේ කියන කතාව නෙවෙයි සමහරක් වෙලාවට මම හෙට කියන්නේ. ඒක නවාට තව ටිකක් කෑලි ඇඩ් කරලා කියන්න පුළුවන්. මගේ කියවීම මගේ මේකත් එක්ක. ඒතර ඔයා මේකේ දකින්නේ මේ හරි සබ්ජෙක්ටිව් රියැලිටි එකක්. ඔයා දකින්න මේ කල්චරල් කතාව, පෝස්ට් කොලනයිසේෂන් කතාව. අර්ථය ඔන්ටොලොජි කියලා කියන්නේ රියැලිටි එක කොහොමද රිසර්ච් එක දකින්නේ කියන කතාව. එතකොට ඔයාලට තේරෙනවා ඇති what is the nature of the reality. ඒක තමයි ඔන්ටොලොජි එකේ ගහන්නේ. ඒක ඔබ්ජෙක්ටිව් නම් ඒක රියල්. රියලිසම්. ඒ ඔබ්ජෙක්ටිව් නම් ඒක වටේට රියලිසම් වල. හරිද? සබ්ජෙක්ටිව් නම් ඒක වටේන්නේ අපි ඒක වැරලන් බෝගන් කියනවා නොබිලිසම් කියන පැත්තට. හරි. sorry මේ හරිද එතකොට ඒක නොබිලිසම් කියනවා නම් ඒකම මේ කවුද මේ ඔයා ගියොත් එහෙම මේ පල්ලෙහාට ගියොත් එහෙම සොඩ්ඩර්ස් කියනවා තවට වඩා එක්ස්පෑන්ඩ් කරලා ඒක රිලේටිවිසම් රිලේටිවිසම් කියලා ඔන්ටොලොජි එක ක්‍රිටිකල් රියලිසම් කියලා හරිද එහෙම කියන කතාවක් තියෙනවා හරිද එතකොට ඒක ඔයා ඔයාගේ ස්ටාන්ස් එක එක්ස්ප්ලেইন කරද්දී ඔයා එක්කෙනෙක්ව පාවිච්චි කරන්න ඕන. මොකද එක එක විදිහට ඩෙවලොප් කරලා දෙන්නේ. අයියා හිතන්නේ කාව පාවිච්චි කරන එකද හොඳ? ඔයා මුලින්ම බෝලේ දාලා බලන්න බැලලන්න ඕක. මේක හරි සරලනේ. මේක සරලයි අරගොල්ලෝ ඇක්සෙප්ට් කරනවට හා. අක්සුපයිසස්ලා. හරිද? මොකද මේක වාගේ රිසර්ච් එක පොඩි කෑල්ලක් නේ. හැබැයි හරි ක්‍රූෂල් කෑල්ලක්. මේක එක්ස්ප්ලেইন කරන එකෙන් තමයි ඔයාලා පෙන්නන්නේ මේ full idea එකක් තියෙනවා. දැන් නම් සම්පත් කිව්ව මේ බැරල් ඇන්ඩ් මෝගන් කියන්නේ ගොඩක් පරණයි කියලා. ඒකට කමක් නැද්ද? මෙයා තාමත් මෙයා තමයි පාවිච්චි කරන්නේ. දැන් මේ accounting equation එක කවුද හදාගත්තේ? ලූකා පැචෝලි. අවුරුදු 400 ගණක් පරණයි. තාමත් accounting use කරන්නේ. ඒක අවුලක් නෑ. 1979 බැරල් ඇන්ඩ් මෝගන් පරණයි. හරිද? මේක තමයි සාමාන්‍ය තාමත් උගන්වන්නේ. මේකේ උගන්වනකොට ලේසි. හරි මේ ක්ලියර්. නැත්නම් ළමයිට තේරෙන්නේ නැහැ. බලන්නකො මාස්ටර්ස් ළමයිටම තේරෙන්නේ මොනවද මේක මෙහෙම කිව්වේ නැත්නම්. දැන් ඊළඟ එක. දැන් වාර්ත තේරෙන්නේ ඒක පැහැදිලිනේ. ඔව්. එපිස්ටමොලොජි කියන්නේ මොකක්ද? ඒ කියන්නේ රියැලිටි එකට අදාළ නොලෙජ් එක කොහෙද තියෙන්නේ? ඔව් කලින් වාර කිව්වා. හරි. දැන් කෝප්පේ නම් කොහෙද මේකට අදාළ නොලෙජ් එක තියෙන්නේ? මේ ටෙක්ස්ට් එකේ. එතකොට මේක කුඩු කරලා මේක අරගෙන මේක ටෙක්ස්ට් එකයි බලන්න ඕන. හරිද? ඒක ඔයා කරත් මම කරත් එකම එකක් වෙන්න ඕන. ඒකේ උත්තර එකක් වෙන්න ඕන. ඒ කියන්නේ සයන්ටිෆික් මෙතඩ් එක. එතකොට ඒක පොසිටිවිසම්. තේරෙනවද? ඒක වෙනස් වෙන්නේ නැහැ. එතකොට නොලෙජ් එක තියෙන්නේ මේකේ කොහෙ කරත් නොලෙජ් එක තියෙන්නේ මෙතනම තමයි පොසිටිවිසම්. හරිද? එතකොට ඔයාගේ රිසර්ච් එකේ දැන් මේකේ බලන්නේ මේ මට තියෙන මට මොකද්ද මේ කෝප් එක කියන්නේ කියලා. ඒක ඒ කතාව තියෙන්නේ කොහෙද නොලෙජ් එක තියෙන්නේ? හිතන විදිහේ නේද? මගේ හිතන විදිහේ. මගේ ඔළුවේ මගේ රිලේෂන්ස් වල මගේ කල්චරල් රිලේෂන්ස් වල මගේ කතාවල අර්ථයෙන් මම කියන කතාව. ඒකට අපි කියනවා පෝස්ට් මොකද මේ ඇන්ටි පොසිටිවිසම් කියලා බැරල් ඇන්ඩ් මෝගන්. හරිද? ඒක සබ්ජෙක්ටිව් ඔබ්ජෙක්ටිව්ම තමයි යා. මම ඒක සබ්ජෙක්ටිව් ඔබ්ජෙක්ටිව් දිහා ගත්තා හරි. ඔබ්ජෙක්ටිව් ඩා පොසිටිවිසම්. හරිද? මේ සබ්ජෙක්ටිව් ඩා
subjective උඩ anti-positivism කියලා කියනවා. මේ පොඩ්ඩක් ඉන්ටර මගේ සුපර්වයිසර් කෝ මගේ epistemology එක anti naturalism කියලා. ඒක වෙන්න බලන්න නැහැ. එක එක වචන කියනවා ඔය බය වෙන්න එපා. ඇත්තද කියලා කියන්න. හරිද? anti naturalism කියන එක ඉතින් මම දන්නේ හරිද? ඒ වචෙන් බලන්න තියෙනවා Google එහෙම කිව්ව ගමන් Google කරලා බලන්න ඇත්තද බොරුද මෙහෙම කියලා. ඔයාගේ stance එකව තියා ගන්න ඕන. ඔයාගේ stance එක වෙන්නේ මෙන්න මේක. objective ද subjective ද? එතනින් එහාට ඔයාට develop කරගන්න පුළුවන් නේ. දැන් ඔයාගේ එක subjective. හරිනේ? එතකොට ඔයාට තේරෙනව නේද? දැන් knowledge එක කොහෙද තියෙන්නේ කියන එක epistemology එක based වෙන්නේ ontology එක identify කරගන්න එක මත. තේරෙනව නේද? එතකොට ඔයා ontology explain කරද්දී ඔයා explain කරන්න ඕන මගේ reality එකේ ඉන්නේ මෙන්න මේවා. මෙන්න මේවා මේ natural එක තියෙනවා natural එකත් එක්ක මිනිස්සු ඉන්නවා අර කතා ටික ඔයා කියන්න ඕන. වාගේ reality එක. එතකොට මේක subjective ද objective ද ඔයා තීරණය කරන්න. එතකොට ඒකේ knowledge එක තියෙන්නේ කොහෙද කියලා ඔයා identify කරගන්න. ඒකත් එක්ක තමයි ඔයා කියන්නේ මේ subjective ද objective ද කියනකොට critical realism කියලා ඔයා කියන්නේ ඒකයි. reality එකේ කැලලකුත් තියෙනවා real නෝඩ කැලලකුත් තියෙනවා. يعني මිනිස්සුගේ ඔළුවේ තියෙන කැලලකුත් තියෙනවා වගේ. අර්ධයන්ද ඒ කියන්නේ critical realism කියන්නේ කියලා බලන්න ඕනවා. හරිද? ඔයාලට දැන් තේරෙනවද මේකේ වැදගත්කම ontology එක epistemology එක? ඔව්. ඒතකොට epistemology එක එහෙමනම් knowledge එක තියෙන එතන නම් ඔයා research මොන වගේ research එකක්ද කරන්නේ? qualitative inductive ද deductive ද? ඒ කියන්නේ deductive නම් ඒ කියන්නේ hypothesis හදලා copy structure එක බලන්න hypothesis හදලා ඔය scientific experiment එකක් හදලා ඔයක check කරන්න ඕන. scientific කියන්නේ hypothesis හදනවාම කියන්නේම relationship එක already known. ඒ කියන්නේ වර්තමානයේ ඒක theory already known. මේ theory එක prove කරන එක reject කරන එකයි ඒක කරන්නේ deductive. Inductive කියන්නේ you don't know the theory, you don't know the relationship, you know the just broader topic. So you collect the data and looking at the data, you create the theory. You identify the relationships. So theory ada lamai pissu heda ganna. හරිද? theory development කියන්නේ inductive deductive කතා කරද්දී අරගොල්ලෝ හිතන theory කියන්නේ කතා කරන්නේ. ඒතකොට එහෙනම් මේ theory building කියලා. ඒක එහෙම නෙමෙයි. හරි අරකයි කතාව. theory එක known කියලා කියන්නේ relationship already known fixed නම් අපි කියන theory known. So that is deductive. Inductive කියලා කියන්නේ theory we have the broader topic. So we don't know anything. We know the topic only. So we collect the data and looking at the data we develop the relationships. So your research, because of the knowledge, nature of the knowledge, you have to decide whether it's inductive or deductive. මගේ inductive නේ. ඉතින් ඒක වා තමයි දන්නේ. මට ඔයාගේ inductive. හරිද? ඔයා තමයි ඒක ස්පෙસિෆයි කරගන්න ඕනේ. ඒක inductive ද deductive ද? ඔයාගේ අනිවාර්යෙන් deductive නෙවෙයි. ඒක inductive. ඊට පස්සේ දැන් එහෙමනම් ඔයා කරන්න ඕන ඔයාගේ රිසර්ච් එකේ ඉන්නේ රිසර්ච් ඩිසයින්. what is your research design? මේ වගේ knowledge එක මේ වගේ දෙයක් කරන්න මේ වගේ knowledge nature of the knowledge මත තමයි ඔයා කියන්නේ ඔයාගේ research strategy එක. research design එක. qualitative or quantitative? Qualitative. Okay, because if it is a qualitative, if you are claiming it's qualitative, you have to identify what type of research strategy is suitable for your research. Case study. Okay, case study. If you are telling if your research is case study or biographical study or grounded theory or narrative research or ethnography. Okay, there are different type of research strategies. Okay, so I'm going back to here research strategies. There are different type of research strategies. Are you grounded theory කියන්නේ මොකද්ද? එක strategy එකක්. හරිද? You are going to the field without knowing anything about your research. You just go there and collect the data and find out what's going on there. So ethnography කියන්නේ තව වගේ එකක් නේද? Ethnography is you know what you are going to study. You know there grounded theory කියන එක ඒ වගේ research කියන එක මේ ඒක ලොකු කතාවක්. හරිද? ඒක schools උත් තියෙනවා grounded theory වෙනුවෙන්.
හරිද? ඒගොල්ලන්ගේ තියෙන තරක. ඒගොල්ලෝ කියන්නේ මේ අපි රිසර්ච් එකක් බලන්න ගිහිල්ලා අපි දැනගෙන ගිහිල්ලා මේ කියවලා ගියාම sorry අර අත්ත කතාව එළියට එන්නේ නැහැ කියලා එහෙම තරකත් එක්ක ඒගොල්ලෝ හදාගත්ත grounded theory methods තියෙනවා. හරිද? ඔක PhD කට්ටියට grounded theory හරියන්නේ නැහැ. මොකද because you can't go without knowing anything. Because you have to follow some procedures. හරිද? එතකොට දැන් action research වදාන්නවනේ. Based on your knowledge, you have to decide. Based on your epistemology, where the knowledge is, you have to decide whether what type of research strategy. If it is action research meaning is, ඔයා වැඩ කරන ගමන් මේ knowledge එක හොයා ගන්න පුළුවන්. කියලා වට තීරණය කරන්න පුළුවන්. වැඩ කරන ගමන් නම් ආයෙක ඒ කියන්නේ ඒකට ඉන්නවලු ඒක කරන ගමන් මේ knowledge එක ගන්න පුළුවන් කියලා මේ කියන්න ඕන වාගේ research එකේ. ඒ කියන්නේ scientific research action research වෙන්නේ. ඉතින් lab නෑ. ඒව වෙන කතාවක්. ඒ lab එකේ වෙන action research කියන්නේ දැන් ඔයාට ඕන නම් බලන්න. උදාහරණයක් ගන්නකො දැන් මම බලනවා මේ අලුත් මොඩියුල් එකක් University of Bath කොහොමද introduce කරන්න කියලා. මමයි මේ මොඩියුල් එක හදන්නේ මමයි මගේ ටීම් එක එකතු වෙලා. එතකොට මම කරන්නේ මොඩියුල් එක හදන විදිහ මමම නෝට් මගේ ෆීල්ඩ් නෝට් තියාගෙන මම ඒක රිසර්ච් කරනවා. ඔයා දැක්කද දන්නේ මේ කැරල් ඇඩම් කරලා දින රිසර්ච් දෙකක් විතර කන්සල්ට් කරන ගමන් කම්පැනි එකට සස්ටේනබිලිටි රිපෝටින් ගැන. එයා තමයි කන්සල්ටන්ට්. ඒක ඇග්‍රීමන්ට් එක තමයි she didn't charge anything from the company. හරිද? She did the research using that data. So it is action research. While she is participating to the work, she is doing her research. Okay. So ethnography meaning is you are going to the village. So this is the most popular research strategy used in the world. Most interesting because white people. ලංකාවේ මොනවද රම්බණ්ඩා සෙනවිරත්න එයාත් කරානේ දර හිඟන්නු ගැන කරානේ දෙය එක. රම්බණ්ඩා සෙනවිරත්න කවුද කරේ මේ ප්‍රොෆෙසර් මේ රම්බණ්ඩා සෙනවිරත්න කියන්නේ මේ ලේඛකයා මේ සින්දු ලියන එක් කියලානේ. ඔව් එයා අම්මා අර මොකද්ද දවසක් පැනලා තියෙන්නේ. එයාගේ යා නෙවෙයි යන්නේ මේ එත්නික් ස්ටඩි එකක් කරේ කවුද? හිඟන්නු ගැන කරේ නේද හිඟන්නෙක් විදිහට ඉඳලා? ඒ beggars නෑ රම්බණ්ඩ සෙනවිරත්නත් එහෙම කරලා තියනවලු. එයා ඒ කවිය ලිව්වේ මොකද්ද මේ ප්‍රොස්ටිටියුට්ස්ලා ගැන ඒ සින්දුව ලිව්වේ ප්‍රොස්ටිටියුට්ස්ලව ඒ වගේ මේ අර එහෙම ඒගොල්ලෝ ළඟින් ආශ්‍රය කරලාලු. නෑ. කියලා මං අහලා තියෙනවා. මොකද්ද අර? නැද්ද? ඒක මම හොඳටම දන්නවා මම ඒකත් එවන්න මේක වාර. හරි කොහොමද එහෙම නේද ඒ සිටුේෂන් එකට බැහැලා ඉඳලා කරන එක නේද ඔව් ඒක තමයි දැන් මේ කවුද ඒ ප්‍රොෆෙසර් කවුද දන්නවද මෙයා කරේ මෙන්න මෙයා කවුද නම මේ මට නම නන්දසේන රත්නපාල ප්‍රොෆෙසර් නන්දසේන රත්නපාල නන්දසේන රත්නපාල මේ මැරුණානේ යපුරේ මෙයා one of the famous ethnographer මෙයා අවුරුදු 6ක් ඉඳලා තියෙනවා as a beggar කෙනෙක් වශයෙන්. beggar කෙනෙක් විදියට. ඉඳලා එයාගේ මේ ළමයිනු සල්ලි දාලා ගිහිල්ලා තියෙනවා. වතුර ගල්ලා. හරි ඒකද. one of the famous එයා තමයි මේ ලංකාවේ මේ අර ඒ beggar group එක ගැන ඒ කියන්නේ ඒ මාෆියා එක ගැන කතා කරේ. ඒක ethnography. Normally there are a lot of ethnography studies. White people goes to some village in Papua New Guinea or somewhere. And they study. They live with them and they study. So ethnography කියන්නේ අර ඒ කල්චර් එක බලනවා. ඒ particular culture එක ඒ particular light එක බලනවා. ඒගොල්ලොත් එක්ක ඉඳලා ඒගොල්ලොත් එක්ක කාලා ඒගොල්ලොත් එක්ක ජීවත් වෙලා බලනවා ඒගොල්ලෝ කොහොමද කියලා. හැබැයි බලන්නේ මේගොල්ලෝගේ ඇස් වලින්. මේගොල්ලෝගේ ලෝකෙ බලන්නේ. එතන ඔයා බලන්න ඔයාගේ ethnography study එකක්ද කියලා. ඔයාගේ case study එකක්ද කියලා බලන්න. ඊට පස්සේ උතන knowledge එක වගේ epistemology එක බේස් කරගෙන දැන් knowledge එක තියෙන තැනනේ epistemology කියන්නේ කොයි වගේද කියන එක nature of the knowledge නේ. උතන වගේ nature of the knowledge වා use කරගෙන තමයි බලන්නේ මොකක්ද වගේ research strategy එක කියලා.
එතකොට ඔයා බලන්න මේ රිසර්ච් ස්ට්‍රැටජි එක අනුව මොකද්ද ඔයාගේ ඒ කියන්නේ knowledge එක අර connected nature of your knowledge you have to choose the data collection method. So based on data collection method your data based on your data nature of the data subject what you call secondary or primary data or you based on your data you have to choose the data analysis method. So in a way for even master student or for even undergraduate student you have to or PhD student you have to follow the structure of this for your data analysis. So because of you are a master student PhD student now so you have to intermingle your theory when you are talking about this. What is your theory tales? That's why in a master's student they don't talk about the theory. So you have to talk about the theory and your because you choose the theory based on your research. හරිද. එතකොට තියරි එක කොහොමද මම ලින්ක් කරන්නේ දැන් ඔය කියන කතාවට? තියරි එක කියනෝනේ. තියරි එක කියනෝනේ ontology එක කොහොමද බලන්නේ කියලා. What is the ontology? For example, in actor I know only actor I'm really sorry. I know some boju, but I can't tell you that. I can't explain you properly. In actor theory, actor meaning is the actor theory is the world built with the relations. So relations of networks. Then ඔයා මේ කෝප්පේ දිහා බලලා නෑ ඇක්ටෙක්ට් theory එක හැටියට. කෝප්පේ බලුවොත් nothing. ඒ කෝප්පයක්. ඔයා බලන්න ඕන මේකයි මගේ අතර තියෙන සම්බන්ධතාවය. මොකද මේකේ සම්බන්ධතාවයක් තියෙනවා. මෙයා කියන්නේ මම නැත්තම් මෙයා නෑ මෙයා නැත්තම් මම නෑ. So in actor theory it tells if you tells what you call most famous tells if you are a dancer you have to dance. When you stop dancing you are not a dancer. So you have to see that action. So that action is the world. හරිද? එතකොට අර ඒකත් එක්ක තමයි යන්නේ. ඒක තමයි ලෙක්චර් එක try කරලා වාට කියලා තියෙන්නේ යාට තේරෙන විදිහට වාට මොනවද කරන්න පුළුවන් කියලා. මොකද ඒගොල්ලන්ට දාන මං වගේ අයිඩියා එකක් නැහැ. මොකද මම වාට සිංහලෙම කියලා දෙනවනේ. හරිද? හරිනේ. undergraduate masters වල මම කියලා දෙන නිසා චුට්ට කෑල්ල මම කියනවා. ඔක තමයි වා ඩෙවලොප් කරලා ගන්න ඕනේ. දැන් ඔය questions. දැන් එතකොට එතකොට මම ඇත්තටම පටන් ගන්න තියරි එකත් එක්ක ලින්ක් කර කර යන්න ඕනේ නේද හැම එකම. ඒ කියන්නේ මම ontology එක justify කරනකොට දැන් හිතනවා මම කියනවා මගේ ontology එක critical realism because මෙහෙම බෝජුගේ research එහෙමද කියන්න ඕන. අය context එකයි තියරි එකයි දෙකම මේව කරලා කියන්න ඕන. The problem is now because of you didn't do any your research work you don't know actually what is there. Now in this stage you are assuming and you are telling what is your methodology could be, but that you can't write in that way because at the end of the day you have to tell in past tense my methodology was this. Okay, so now the problem is you have to write in past tense but it didn't happen. Are you sure I need to write in past tense? Can't I write like my research methodology will be එහෙම කියන්න බැරිද? No, in a thesis you can't tell that. Oh නෑ මම කියන්නේ දැන් මේකේ මේකේ මම දන්නේ නැහැ. මේක ඔයා ප්‍රොපෝසල් එක කියලා දෙවා කියන්නේ මේකට. එයා කිව්වේ මේක දැන් මගේ first supervisor කලින් කිව්වේ මේකේ extended version of a proposal කියලා කිව්වේ. එහෙමනම් in the proposal you are telling will be in future tense. ඉතින් ඇත්තටම දැන් කවුරුත් first year students ලා කිසිම කෙනෙක් data collect කරලා නැහැ නේ methodology එක ලියලත් නැහැ. In that case you can tell it as a in a way it's you are going to do what you are thinking. Anikika, he told me that we have to use that expected research outcomes.
So expected mean is still not doing, right? Not done. Yeah. හරි නේද? දැන් ඔයාලට ලොකු ප්‍රශ්නයක් තියෙනවද? ඔව් දැන් නෑ. අයියේ මේ තව එක expected outcomes කොහොමද කියනකොට දැන් විකාරයි වගේ. ඒක කොහොමද හිතලා මෙහෙම කියන්න ඕනේ නේද? ඔව් හිතලා කියනවා මේ වගේ එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ කියලා. මොකද හරියට concern එක ගැන. ඇත්තද? ඔව්. Because if you don't have any expected outcome, meaning is you don't know what you are going to do. You must have what are you going to expect it. You should know what you are going to what you are expecting. දැන් අයියේ මගේ රිසර්ච් මට පොඩ්ඩක් අනේ ඒකත් ඔය ඉන්න හින්දා දැන් මගේ පළවෙනි රිසර්ච් ක්වෙස්චන් එක how did accounting for biodiversity emerge within Sri Ceylon tea plantation sector through collaborative efforts? ඒකෙන් මම බලන්නේ කොහොමද ඒ කියන්නේ NGOs, government ministries, ඒ කියන්නේ organizations එකතු වෙලා මේ ෆීල්ඩ් එක හැදිලා තියෙන. කියන්නේ මේක නිකන් තනි කෙනෙක් කරන එකක් නෙවෙයිනේ. දැන් biodiversity project එකක් කරනකොට හැමෝගෙම ඒව එකතු වෙනවා. ඒ ෆීල්ඩ් එක හැදෙනකොට. එහෙම තමයි conservation කියන එක මේ ඇති වෙන්නේ. තනි කෙනෙක්ගේ එෆර්ට් එකකින් නෙමෙයි. ඒතර ඒක හරහා තමයි මේ ෆීල්ඩ් එක හැදිලා තියෙන්නේ කියලා මම කියන්නේ යන්නේ. එතකොට මගේ මොකද ඒකේ එතන expected outcome decide වෙන්නේ ඒ research questions වලට එන answers මත නේද නැද්ද? ඔව්. එතන ඒකේ expected outcome එක මට කියන්න වෙන්නේ biodiversity කියන field එක. The accounting for biodiversity කියන field එක ඇති වෙලා තියෙන ලංකාව තුල මෙහිම හැමෝගෙම collaborative efforts මත නේද? ඒක කියන්නේ. දැන් මෙන්න මෙහෙමයි හරිද? ඒක නෙමෙයි outcome එක ඔයා බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි තේරෙන්නේ නැහැ. ඒක වෙන දෙයනේ. ඔව්. හරිද? දැන් මෙන්න මේවනේ හරිද? ඕක හරිය ලස්සනට ළමයි වරද්ද ගන්න තැනක් තමයි what is research gap? What is your contribution? Research gap and research contribution is two different things. Research gap you identify through the literature review. Because there are lack research focus on මොකද්ද lack of research focus on ඔයාගේ පැත්ත. මොකද්ද ඔයාගේ පැත්ත? Accounting for biodiversity. Accounting for biodiversity. හරිද? ඒකේ accountability එක කොහොමද මේ biodiversity වල create කරන්නේ? කවුද කරන්නේ? කොහොමද කෙරෙන්නේ කියන එක තමයි බලලා නැත්තේ. ඔන්න that is the research gap. So you have to prepare your research question to based on this research gap. Because you are building the research question to answer for this, fulfill this research gap. Then on a research question, what you know? So research question was hadan ඇත්තටම master ඇත්තටම හදන්න වෙන විදියකට හරිද? ඒතකොට theory එකේ වෙන්නේ මෙන්න මේ research questions ටික තියෙනවා. When you answer for this research question, then ඔයාගේ මේ ඉන්න situation එකේ you might find these type of outcomes. You might find, I might find how the accounting as a whole, the individual effort and system, they produce the accountability in a different manner. It can be good accountability, it can be bad accountability. So that accountability might be improved in a different ways. Okay, there might be no any accountability, no sufficient accountability producing. That is the problem because of still the developing countries are not interested to protect the environment or biodiversity. There are no procedures in the organizations, sufficient procedures they take to protect the biodiversity because of there are no sufficient accountability is created. So maybe, discussion I'm expecting that is the problem of the current situation in Sri Lanka. Because not sufficient accountability is created. Maybe. මම නිකන් කියන්න මං හිතන දේ මං හිතනවා
ඇත්තටම organizations itself ඒගොල්ලෝ accountable වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ accountability එක create වෙන්නේ government intervention and non-governmental organizations වල certification and accreditations ඒ standards ගන්න ඕනේ companies අර මේ ඒගොල්ලන්ට හොඳට විකුණ ගන්න බඩු ඒක හින්දා තමයි ඒගොල්ලෝ ඇත්තට මේ account ඒ projects වලට engage වෙලා ඒගොල්ලෝ accountability එක create වෙන්නේ ඒගොල්ලන් අරගොල්ලන්ගේ තියෙන interventions නිසා. ඉතින් ඒක organizations itself කරන්නේ නැහැ. අරගොල්ලන්ගේ මේක නැතුව කියන එක වගේ. ඒක දන්න කතාවක් නන්නේ. ඒක මොකක්ද තියෙන අලුත් දේ. We know that the companies produce align with the sustainability or sustainability guidelines or anything because of the international pressure. So what is new there? No katawa. What is new there? This is we already know. Because of international pressure, they do that. Oh. Saha. What is new there? So what? We already know that. So what? Why are you doing research to do, identify same thing what we already know? අනේ ඉතින් ලියන්න මොකද? So think and tell me the answer. Contribute an active role. හරි එතකොට මං කියනවා accounting වලින් අනේ නෑ ඒක නෙමෙයි ඒක අයින් කරන්න පුළුවන්ද? මම දන්නේ what is your contribution? ඒ කියන්නේ එක outcome එකයිද වෙන්න පුළුවන්. Maybe many you are expecting many expected outcomes are there. If I'm you, I will tell not that. I will go little bit beyond that. Okay, because everyone tells just there are international pressure build the accountability. But in this research we are identifying what type of accountability is created with the international pressure and collaboration of the local actors. What is this nature of this accountability? What is the nature? අනේ මන් දන්නේ නැහැ. ඒක තමයි ඒක nature කෙනවා කියන්නේ නේ. මෙන්න මේ වගේ accountability එකක් තමයි හදන්නේ කියලා. මොන වගේද? ඒක ඒ වගේ දේවල් කියනවා. accountability එකේ වර්ගේ මොන වගේ accountability එකක්ද කියන එක කතාවට වෙනවා කියන්නේ යන්නේ. අරගොල්ලෝ හතරවයි කියන එක we already know. But in this ground, in Sri Lankan ground, because of the different factors, different actors, there are different roles, they make particular type of accountability. It could be more sufficient, more efficient. Sustainable. මොකද? හරි පොඩකින් මම දන්නේ ඒක කොහොමද මේ වචනේ හරියට දාගන්නේ කියලා. ecologized accounting ecologized eco-conscious accountability අනේ මම දන්නේ කොහොම හරි මෙහෙමයිද මගේ තාර්කය තමයි හැම ගොඩක් අය accounting for biodiversity practices බැලුවට කවුරුත් බලලා නැහැ කොච්චරක් දුරට accounting can be a productive force මොකද දැන් sustainable goals වල තියෙන්නේ sustainability කියන්නේ මේ practice එකක් දැන් අද පටන් ගත්තා ඒක හෙට නතරුනොත් එතන sustainability එකක් නෑනේ පරිසරය රකින්න ඒතර ඒක හැමදාම කොහොමද පවත්වාගෙන යන්නේ කියන එකයි බලන්න ඕනේ කියන්නේ ඒක එතකොට මේක productive force එකක් එන්නේ එතකොට sustainability කියන එක achieve කරන්න මම කියන්නේ බෝජුව දාලා මිනිස්සුන්ගේ නිකන් මේ අර rules වලින් කියපු හින්දා කරනකොට ඒක නිකන් routine එකක් වෙන්නේ ඊට වඩා මිනිස්සුන්ගේ අදහස් ඒ කියන්නේ habitus change වෙනකොට ඒගොල්ලන්ගේ මොනවාද habitus bodily and mental structures ඒව change වෙනකොට තමයි ඒගොල්ලෝ අවබෝධයෙන් කරනකොට තමයි මේක පරිසරය රකින්න මේක හින්දා උදව් වෙනවා ඒක වටිනවා කියන එක අවබෝධයෙන් කරනකොට තමයි එතන sustainable කියන එක create වෙන්නේ කියන එක. අන්න දැන් ඔයාලට තේරෙන කතාව මම ඔයාලට කියන්නේ. ඔයා කියන කතාව. හරිද? වැරදිද දන්නේ නෑ දැන් ඔයා කියන එකෙන් මම මේ කියන්නේ මම දන්නේ හරිද වැරදිද කියලා හරිද ඔයා කියන එකෙන් කියන කතාවක් කියන්නේ ඡායාවට බයිනෝ මම යාට උදව් කරන්නේ නැහැ කියලා අනේ ඇත්ත හිටියෝ අක්කටත් මෙහෙම කරන්නකො කොච්චර ෂෝද අක්කා ඉතින් දන්න වැඩි නේ අක්කා මං කියන දේවල් අහන්නේ ඔයා තාම අහනවනේ මං කියන දේවල් කටාර මරන් ඉන්නවනේ මං කියන දේවල් වතාවම හරිද
තාම අක්කා මොනවද කරන්න කියලා සෝරි අක්කා අහන්නේ නැහැ දැන් මං කියන්නේ. මම කැමති නැහැ මට ඔටෝනොමි ගන්න නේද? දැන් මේ actor 1 actor 2 actor 3 part practice 1 practice 2 මම දන්නේ මොනවද කියන්නේ හරිද? එයාගේ රිසර්ච් එකේ තියෙන ඒවා හරි එකතු වෙලා මේ habits වෙනස් කරනවා. and bodily practices වෙනස් කරනවා. මේකත් එක්ක accountability එකක් හැදෙනවා. ආයි මේ accountability එක මේ හැදෙන accountability එක ආයි මේක shape කරනවා. මගේ රිසර්ච් එකේ contribution එක තමයි relationships ටික කතා කරන්නේ. අන්න contribution එක. ඒක outcome එකක්ද? ඔව් ඒක outcome. අන්න ඕක ලස්සන කියන්න පුළුවන්. මෙන්න මේ වගේ එකක් කතා කරලා නැහැ. ඒක මෙන්න මේකක් බලන්නේ. ඔය වගේ එකක් හදා ගන්න ඕනේ දැන්. දැන් හරි දැන් මට තේරෙනවා. ඒ කියන්නේ ඔය වගේ එකක් මම මොකක් හරි ඔය සම්පත තදින්න මං යයින් අහන එක එක රවුම් ගානවා මේව දාලා අදින්නේ මේ වගේ එකක් ඇඳගත්තා නම් හරිනේ කියන්නේ. සම්බන්ධයව ස්ටැටික් ඒවා ක්වොන්ටිටේටිව් නේ. ඒ අනිවාර්යෙන් හදා ගන්න එපා. ඡායත් එක්ස්ප්ලেইন කරන්නේ. ඡායත් කියන ඔය එකක්. ඕක කියන්නේ conceptual framework එක. ඒක අපිටත් හොඳ මං හිතුවා ඒක quantitative වලට විතරයි කියලා. ඔක තියෙන්න බෑනේ වාගේ. දැන් වාගේ රිසර්ච් එක වාගේ තියරි එකත් එක්ක මෙවුවා කරලා වාගේ ෆීල්ඩ් එක ඇඳ ගන්න ඕනේ මෙහෙම. actor 1 එක එක කට්ටේ ඉන්න එක ප්‍රැක්ටිසස් තියෙනවා. ඒවත් එක්ක ඔයා කියනවා මේවා හරිද මෙන්න මෙහෙම හැබිටස් මේවා මේගොල්ලන්ගේ ඉන්ටෙන්ට් මේගොල්ලන්ගේ රිලේෂන්ෂිප් එක්ක ඔයා දන්නේ කොහොමද මම මේක අදින්නේ කියලා හරිද? මෙන්න මෙහෙම වෙනස් කරනවා. නෑ ඕකේ දැන් වෙන්න ඕනේ ඇක්ටර්ස්ලා නේ කියන්නේ ගවර්න්මන්ට් ඇක්ටර්ස් ඊට පස්සේ ඕගනයිසේෂන්ස් non government ඇක්ටර්ස් ඔය තුනනේ එන්නේ. ඒ තුنين ඒගොල්ලොන්ගේ මත තමයි ප්‍රැක්ටිස් ඩිටර්මයින් වෙන්නේ. ඒගොල්ලෝ ඊට පස්සේ එකතු වෙලා ප්‍රැක්ටිස් ඩිටර්මයින් කරන ඒ ප්‍රැක්ටිසස් හරහා හැබිටස් චේන්ජ් වෙනවා. ඒක හරහා නේද accountability ක්‍රියේට් වෙන්නේ. ඒක ඔයා තමයි ඒක දන්නේ. වාගේ තියෙන එකේ තියෙන එක දැනගන්න ඕන. එන්න එහෙමද. මේ අයියේ දැන් ওই පඬිත කතා කියලා තාම ෆස්ට් එක හරියට තියරි එක කියවලත් නැහැ. එහෙම තියෙන එක අපි දන්න එකකින් කියන්නේ මේ. ඉතින් එහෙම විතර කමන්නද නෑ නෑ that's fine. ඔයා මේක explain කරන්න ඡායට මේක හරියද කියලා අහන්න යන්නේ තියෙන එක. අර ඒ practices විතර හැදෙනවා practices කියලා වා practices කියලා දාන්න. practice 1 කියන්නේ බවට practices identify කරගන්න පුළුවන් නම් මේකේ practice 1 කියන්නේ example ටිකක් වань දාන්න පුළුවන්. හරි තේරෙනවද? ඔව්. ඒ කියන්නේ දැන් ප්‍රැක්ටිසස් තමයි ඔව් ඉතින් එක එක ඔය ප්‍රොජෙක්ට්ස් කරන එක තමයි ඉතින් ප්‍රැක්ටිසස් කියලා මම ගන්නෙ. ඒ වගේ ඒතර හැබිටස් හැදෙනවා. හැබිටස් and පොඩි. ඒකත් එක්ක ඒ ප්‍රොජෙක්ට්ස් වලින් තමයි accountability එක හැදෙන්නේ. ඔව්. වාට වඩා දැන් මේක ඒකත් එක්ක හැදෙනවා මෙහෙම කියලා තියෙනවා. ඒකත් එක්ක මේක හැදෙනවා. ඒකත් එක්ක ආයි මේක accountability එකත් එක්ක තමයි ප්‍රැක්ටිසස් වෙන්නේ. ඔව්. හරිද නේද? ඔව්.
මේකට ඕන වර දෙපැත්තම දාන්නත් පුළුවන් කියලා මට හිතෙනවා. ඔව් අර මේ කිය අර මෙහෙම දෙපැත්තටම දැම්මම මේක ආපහු අනිත් පැත්තට යනවා කියන එක පෙන්වනවා කියන්නේ. මෙහෙම එකක් හදාගන්න ඔළුව පාවිච්චි කරලා හොඳට වර්ධ වෙනවද? හිතලා හදා ගන්න. මේ වර්ධින්න පුළුවන්. අවුලක් නෑ වර්ධ වෙනවද? එහෙම බයින්නේ එහෙම නෑනේ නේ සවුත්. නෑ ඒතර වැරදි කියලා කියනවා. වැරදිද කිව්වම thank you කියලා කියනවා. ඔය. හදාගන්න එහෙමයි. දැනටම ඔයා මෙහෙම එකක් හදාගන්න. එතකොට වර්ධ වෙනවද? අනික මම පළවෙනියනේ 23 දිනක් මගේ මීටින් එක දැනට ඇක්සෙප්ට් කරා. ඔව් ඒක එහෙම තමයි. මොකද බය වෙන්නේ? ෆස්ට් ඉයර් වාඩ කියයි එතනදී හරි ෂෝක් කියලා ඔයා. සාමාන්‍ය කියන්නේ එහෙමයි ෆස්ට් ඉයර්ස් ලට. හරි මේ හරි එන්කරේජින් නේ. ඔව්. මොනවා කියයි දන්නේ. නෑ ඒක බොරුවට නිකන් බය වෙන්න එපා. නෑ ඉතින් කමක් නෑ මුලින් කරන එක එක් අතකට හොඳයි නේ. කවුරු කරන එක දන්නේ නෑනේ මං ඔය හිතර මොන හරි කරලා දැම්මත් නේද? ඔව් අනිත් ඒවා දැක්කට පස්සේ බය වෙන්න පුළුවන් නේ. අන්න ඒකයි. ඔය අනිවාර්යෙන් ඔය එහෙමයි. කම්පෙයාර් කරනවා. ඡායරගේ එහෙම නැහැ. ඡායර අදාළව නැහැ. ඔව් ඒක තමයි මට එනම්. ඡායර අඩෙත් අනිත් ඒවා බලන්න. Seriously? ඔව් බලන්න. ඒක නෑ ඉතින් වැරද්ද. මම ඇක්සෙප්ට් නම් කරා අනික් ඒවා ඉතින් බලන්න. ඒව යන්න ඕනේ. ඒතකොට තමයි තේරෙන්නේ. ඔබ නම් එහෙමයි. දවල් තේරෙන මේ මේවා එකක් හදාගන්න ඔය ෆීල් එක. ඔව්. ඒතර මෙතොලොජිගේ උක පාර්ට් එකක්. මෙයා තියරයිස් කරනවා මෙතොලොජි එක තියරයිස් කරනවාම කියනවා මෙතොලොජි එක නිකන්ව එක්ස්ප්ලেইন කරනවා තියරි එකත් එක්ක. ඒතර මේකේ මොකද්ද ඔන්ටොලොජි එක? සබ්ජෙක්ටිව් ඔන්ටොලොජි එකක් තියෙන්නේ. මේ වගේ එක තියෙන එක එක ඇක්ටර්ස්ලා එක එක විදිහට වැඩ කරන්නේ එක එක ඉන්ඩිවිජුවල්ස්ලා වැඩ කරන්නේ එක එක විදිහට. ඒකට රෝල් එක වෙනස්. ඒතර මේක සබ්ජෙක්ටිව් කියලා කියනවා. එතර මගේ ඔන්ටොලොජි එක සබ්ජෙක්ටිව් එපිස්ටමොලොජි එක. එතර ක්‍රිටිකල් රියලිසම් කිව්වේ. එතකොට දැන් මම ක්‍රිටිකල් රියලිසම් කියන්නේ දැන් මෙහෙමනේ. දැන් සබ්ජෙක්ටිව් ඔන්ටොලොජි එකක් තියෙනවා. සබ්ජෙක්ටිව් එපිස්ටමොලොජි එකක් තියෙනවා. දැන් ඔයාගේ ස්ට්‍රක්චර්ස් ඔයා කතා කරනවානේ. ස්ට්‍රක්චර්ස් අය මේ ඉන්ඩිවිජුවල්ස් වලට කොහොමද බලපාන්නේ? ආ ඉන්ඩිවිජුවල්ස් වල ස්ට්‍රක්චර්ස් කොහොමද වෙනස් වෙන්නේ කියලා ඔයා කල්පනා කරන්නේ. ඒක තමයි ක්‍රිටිකල් රියලිසම් එකකින් කතා කරන්නේ. දැන් මට තියෙන ප්‍රශ්නේ ඔය ඔක්කොම වචන කොහොමද මම රිසර්ච් එකට දාන්නේ එක්ක මට දැන් තේරෙන්නේ මගේ සුපර්වයිසර් කොහෙරි කිව්වා මගේ රිසර්ච් එකේ ඉන්ටර්ප්‍රිටිවිස්ට් කියලා. ඒතර ඒක ක්‍රිටිකල් රියලිස්ට් ඉන්ටර්ප්‍රිටිවිස්ට් ඔන්ටොලොජි මොකද මට තේරෙන්නේ නැහැ. දැන් මේ පැරඩයිම් එක කතා අරන් යන්න එපා දැනට. දැන්ට ඔන්ටොලොජි එකයි එපිස්ටමොලොජි එකයි හරියට තියාගන්නකො. ඒ උනට තුනක් කිව්වනේ. ෆිලොසොෆිකල් ස්ටෑන්ස් එකයි ඔන්ටොලොජි and එපිස්ටමොලොජි තුනම කියන්න ඕනේ කිව්වා. දෙකම එකයි ඉතින්. ෆිලොසොෆි එක තමයි ඔන්ටොලොජි and එපිස්ටමොලොජි. ඒකත් එක්ක වාට කියන්න පුළුවන් ඕනනම්. හරිද? මට වාට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් මේ පොඩි වැඩක් වා කරන්න නැතුව ඉන්නේ. කරන්න නැතුව හිටියොත්. ඔව්. නෑ පොඩි වැඩක් වා කරන්න නැතුව ඉන්නේ. මොකක්ද? මේක ක්‍රිටිකල් රියලිසම් මොන කියන්නේ නැතුව ඉන්නේ.
හරි. මම පොඩ්ඩක් ස්ලෝලි විලා
How to spell Boju? BOUR DIEU. Waki, you know what I'm sorry, yeah? Oh. Wow, but not how you care about him given. නෑ එහෙම එකක් I නෑ. go, okay, what take about how Yamaha concentrate can. නෑ මට සාමාන්‍යයෙන් එක පාරක් කියවට ඔක්කොම එන්නේ නැහැ. මම දෙපාරක් විතර කියනවා. sorry අයියේ ඔක ටොපික් එක මොකද්ද ගත්ත එකේ? Boju's distinction between philosophy and social approach to study. और वो दान है दम. हाँ उधर मत ले इसे पुराना नहीं कर. वो क्या वाला नोट वो कद किया नहीं है.
අයි ඒක කොපි වෙන්නේ නැහැ. කොපි කරන්න එපා ටයිප් කරන්න ඉන්නේ. ටයිප් කරන්න එක Google Scholar එකේ ටයිප් කරලා ගන්න. Okay. Hurry. ගොඩාක් අය කතා කියන කිසිම දෙයක් කියන්නේ නැහැ. මොකද වැඩක් නැහැ. ඒක තමයි මටත් තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ මේකේ මේ තාමාර පොයින්ට් එක ගම මේ කියවගෙන යන්නේ.
එයා කියන්නේ මේ තාමට තේරෙන්නේ රිෆ්ලෙක්සිවිසම් විතරයි ඒගොල්ලෝ කතා කරන්නේ. මං ක්‍රිටිකල් රියලිසම් කියලා සර්ච් කරා ඊයේ. අතට ආවද? එතකොට එක තැනක් තියෙනවා. ක්‍රිටිකල් රියලිසම් තමයි බෝජු කියන්නේ බෝජුගේ ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ නැහැ ඒනොට ඒක කියන්නේ ගැලපෙන්නේ නැද්ද මන්ද කියලා. එහෙනම් ගැලපෙන්නේ නැත්නම් ගැලපෙන්නේ නැහැ. මට දැන් හිතෙන්නේ මේ රිෆ්ලෙක්සිවිසම් කියලා. බෝජුත් එක්ක කියන්නේ රිෆ්ලෙක්සිවිසම්. මේ තියෙන පොඩ්ඩක් ඒ ක්‍රිටිකල් රියලිසම් කියලා ගහන්නකෝ එතකොට එනවා. එතන තියෙන එක නේද මට තේරිච්ච විදිහට. ආ කියන්න බලන්න. But මෙහෙම එක කියන්නේ we could compare Bourdieu's view on the construction of reality with the critical realism of Basker, for example, or with Latour's philosophy, as Schinkel does. But we think this would be to miscast Bourdieu's entire approach to social inquiry. Miscast කියන්නේ ගැලපෙන්නේ නැහැ කියන එක. ගැලපෙන්නේ නැහැ කියලා. His sociology rejects such epistemological reflections as non-sociological scholastic reasoning, which fails to ground itself in the social conditions underlying and supporting its own practice. This is why often remains hidden from us. He argues that this ඒ කියන්නේ ක්‍රිටිකල් රියලිසම් නෙවෙයි නේද අයිය මට එන්නේ. නෑ රිෆ්ලෙක්ටිවිසම්. ඒ කියන්නේ මේ දැන් බෝජු ලටුව කියන්නේ රිලේටිවිසම් නේ. ඔව්. දැන් මේකෙත් කියන්නේ රිලේට් මේ වල පේනවා මම කියන එක. Thus we seems to be at an impress with the results that the field has fragmented into diverse approach, increasingly historic philosophical debates, inconsistent theory building, and a dearth of empirical research. While Bourdieu rejects both realism and the most radical form of relativism, he does not attempt to solve the problems of realism versus relativism, but rather argue it to be inadequately conceptualized, and in doing so suggested an alternative road for science studies. We explain how his sociological reflexive method is designed to transcend the realism versus relativism controversy and reground social studies of science on a firm sociological basis. Reflexivism. අක්කනම් දන්නවා ඇතිනේ. ඔව්. ඔක තමයි ඡායත් කීකීනේ ඡායනට අනිත්‍යව දන්නේ නැහැනේ. ඒ කියන්නේ ඡායා මේ අනිත්‍යව ගැන හිතන්නේ නැහැ. අනිත්‍යව කියන්නේ? ඡායා ක්‍රිටිකල් රියලිසම් ගැන බලන්නේ නැහැනේ. එයාට අදාළ නැති නිසා. ඔව්. එහෙම බැරිද? නැතු ආනේ පොඩි දැනුමක් තියෙන්න ඕන නැත්නම් ඔයා දන්නේ නැහැ නේද? ඇහුවොත් එහෙම. ඒ කියන්නේ ඒගොල්ලෝ අහනවාද ඒ ක්‍රිටිකල් රියලිසම් නොවෙන්නේ කියලා? ඔව් දන්න දෙකක් ඇහුවොත් එහෙම. දැන් බෝධි දන්න කෙනෙක් දන්නවා ඒතර මේක කියන විදිහට දැන් මග වගේ එකක් ගියා නම් අහන්නේ ඇයි ඒක ක්‍රිටිකල් රියලිසම් නොවන්නේ? ඇයි වා කියන්නේ රිෆ්ලෙක්සිවිසම් කියලා. ඒතර කෙලිම මේ ටැග් අරගෙන වා කියන්න ඕන. why එකේදී not now. Now too early to claim that. You are telling that now in the first year you are just telling that I'm learning that I'm reading. I'm just thinking the Bourdieu could be my theory. So I can confirm that after coming back from the data collection. So until that we can't tell whether which theory is going to be suitable for me. But until now, for my reading tales,
These type of research go with Boju. So they will ask definitely why Boju. Huh? So I'm going to claim that your theory is Boju. You have to think why Boju, why Boju. Okay, because it's really easy for you to claim that your research come under Boju. Because when you make this type of graph, you can really understand why your research come under Boju. Because there are institutional actors. What you told me that not just actors, okay? You told me that institutional actors. There are institutional actors, is that? Huh? Or not? You have to tell me the institutional actors. Yes, there are institutional actors. Okay, but in the institution, under the institution, in the deep level of institution, individuals are working. Anyway, so these institutional actors imposing the practices. Different type of practices. You might have to explain what type of practices are there. The practices connected neither yet any certifications, what practices neither. All of them are practices. Certifications, blah blah practices. So these practices, okay, change the habitus and bodily practices of individuals in the organization. That's what you are looking at, is it? Individuals in the organization. So when it's happening, these practices create the accountability. Different level of accountability. Accountability, you have to understand what type of accountability are there. What is the accountability meaning is. Okay. So when you are telling something word, you have to understand what is that. You have to ask from someone else. You have to Google and read it. There are a few methods you can learn. Learning is different ways you have to learn. Not only reading, just you can read. You can, so not only reading, just you can listen. You can ask, you can discuss what is the meaning of accountability. So you can tell that the practices create accountability. Obvious. Okay, certification create the accountability. Different type of accountabilities. Okay, same time, habitus and bodily practices of individuals create accountability in their level. So when we call about accountability, is not just one thing. Okay, put in like this for me is accountability is not it's not entirely reflecting what we want to tell, but we have to, somehow we have to tell. That's why we put into the box here. Okay, but accountabilities, there are different types. It's a dynamic concepts. You can't touch that. Can you touch accountability? No, it's an idea. No. It's like love. You can't touch love. That's a feeling. That's the something it's changing. So the accountability is there. It's accountability impacting on the practices. Same time, when you create the accountability, it's again change the practices as well. It's impacting to the actors, different type of actors again. But they created accountability here. Okay, so practices. So then accountability is again what they created accountability again rephrase the habitus and bodily practices as well. Here you have to tell this. Very first, if I'm you, I will make this. So this kind of what you call relationship, this kind of diagram, you can nicely differ. Now, what you have to do, you have to understand what is the reflectionism. That's paradigm. According to reflectivism, you have to explain subjective ontology, subjective epistemology. Okay, so anyway, reflectivism comes under subjective. Okay. අයියේ මේ මගේ සුපර්වයිසර් හැබැයි කිව්වේ ඉන්ටර්ප්‍රිටිවිසම් කියලා හමක් නැද්ද? ඉතින් ඔයා බලන්න මොකක්ද කියලා. දැන් මම කියන එකක් නේ සුපර්වයිසර් කියන එකක් නේ. සුපර්වයිසර්ට එවලට හිතන දේ එයා කියන්නේ. මම මට හිතන දේ මං කියන්නේ.
So don't follow that, because you are, after few years, you are going to be one of me. Someone like me. Someone like your supervisor. Okay. So your degree program is totally different than other degree programs. Do you understand what I'm saying? So you should know what you are doing. You have to learn. You have to search. Do it. දැක්කම අපි විනාඩි 15ක් කියුම් එකකින් අපි කොච්චර knowledge එකක් ගත්තද මේ කියන්නේ. අම්මේ ඔව් නැත්තම් ඔයා ක්‍රිටිකල් රියලිසම් එක දාන්න කියන මමත් නෑ නෑ මම කිව්වේ නෑ ක්‍රිටිකල්, මම කිව්වේ මට හිතන විදිහට එන්නේ මොනවා ක්‍රිටිකල් රියලිසම් කියලා. So that you are telling. ඒක තමයි ඡායක වා කියන එක අහන්නත් ඒක වා ක්‍රිටිකල් රියලිසම් කියලා ඡායක බැරබැන ඉන්නේ නැති. එහෙම නෙවෙයි කියලා දන්නවනේ ඒක ගැන. නෑ ඡාය හරි කපටි. ඇයි? When I'm telling something, she's googling it. Okay. Or she knows, she follows the Boju. Okay. Why I told you that critical realism is realism? So the Boju talk about the structures. Something real is there. Reality, something concrete is there. So big structures meaning is realism. So Marxism come under realism. Marx tells the structures. Economical structures. Based on these economical structures, individual ideology is changing. Marx talk about the structures, so it's realism. But where the critical realism comes, it's critique the realism. They are telling the structures, individuals changing these structures. Okay. Individual change in these structures. You can't just tell there are only placeholders. Individuals are only placeholders. No. The individuals change the structures as well. Individual relations change the structures. When you talk about your research, I thought it's come under critical realism because of my understanding of the critical realism. But when someone tells that, you have to read it, and you have to read smartly. You have to tell. So now you are smart because I was telling you without searching. Now we are very smart, and we just Google it. What is the ontological and epistemological position? So Boju, that's what you have to do very first. What is it? Now you know what the means of ontology and what the means of epistemology. I think you have now clear understanding. It is like you are not a clear understanding. Oh. Other than that's what it is for the අද තමයි අර ගොඩක්ම ක්ලියර් වුණේ. අද ඉතින් ගොඩක් දැනුම ඉගෙන ගත්තා. දැන් ඇත්තටම මට මේ මම කරන එකේ ඔය පැත්ත මේ ඔයා ඔය ඇඳපු graph එකකිනුත් මට ගොඩක් ක්ලියර් වුණා. ඒ කියන්නේ අර ආකියුමන්ට් එක දැන් මම ඕක මම හිතේ තිබ්බට ඕක මට කෙනෙකුට එක්ස්ප්ලেইন කරන්න තේරුන්නේ නැහැ නේ. දැන් මට හිතෙනවා ඕක හොඳයි කියලා ඔය වගේ. එහෙම එකක් දාලා හදලා දාන්න. හරිද? දැන් මේක මම ඔයාලට එවන්න ඕනේ නැහැ නේ. ඔයාලා දන්නවනේ මම මේ කිව්වේ නේ. ඔව්. මම ෆොටෝ එකක් ගන්න. ඔව් ගන්න. ඔයා ඔක රෙකෝඩ් කරානේ. රෙකෝඩ් කරා මම දැන් මේ යන්න ඕන නංගි. හරි. ඒ දෝණියෙන්ද ගෙන්න යන්න බෑද? මං ගෙදර යනවා දැන්. ඔය ගෙදර නෙමෙයි ඉන්නේ. ඔෆිස් එකේ මම ඔෆිස් එකට වැඩ කරන්න කියලා අන්තිම වැඩක් කරේ. අයියෝ සෝරි. මං ඇත්තටම විනාඩි 5ක දෙයක් අහනවා වගේ ගත්තේ මෙතොලොජි එක පටන් ගන්න ඕන මොන විදියටද? ඒ වෙලාවට වැඩක් නැහැ විනාඩි 5ක් කතා කරලා මොනව කරන්නේ? මේක කියලා දෙන්න බෑනේ ඔයාලට. ඔව් නේ ඇත්තටම. I also refresh my knowledge. So that's why I'm telling I can teach methodology properly. I know the path how to teach it. ඒක ඇත්ත. ඔය කියන්නේ හොඳට තේරෙනවා. අර කෝපෙම මට හොඳට තේරුණා. කෝපෙ වෙන්නලා කිරපෙකින් හොඳට තේරුණා. දැන් ඡායාට දෙන ප්‍රශ්න මොකක්ද දන්නවද? ඡාය ගොඩාක් දන්නවා තාම බෑ අරක සමරයිස් කරන්න. ඇබ්ස්ට්‍රැක්ට් කරන්න. දැන් තාම පෙඩගොජිකලි ඉන්වෝල්ව් වෙලා නැහැ තාම කාටවත් කියලා දීලා තේරෙන විදිහට කියලා දීලා. ඡාය කියද්දී අර අයාගේ මුළු නොලෙජ් එක මෙයා පෙන්නන්න try කරනවා. අවශ්‍ය වැඩ කියනවා මොකද එයා දන්නවා තමයි හොඳයි ඉතින් දන්න එක ඉස්සරහට හරියයි ඉවන්නත් ඒක උගෙන්නේ අන්න ඒකනේ ප්‍රශ්නේ හංගි හිටියා දැන් ඉතින් හංගි වෙස් බැන්දට එළියට යනවා දැන් ගන්න වෙනවා එයා
එක දවසක් එක ලෙක්චර් ගියාට පස්සේ ඔක හරියනවා තියාගේ. ඒක ඇත්ත. දැන් thank you. තිබ්බා. හරි thank you ගොඩාක් පිං. ඕකේ පස්සේ දැන් ඔයා ඔතනින් ඉස්සරහ අද ඉඳන් පටන් ගන්න ඔක කියවන්න කියන්නේ. දැන් මං අද ලියන්න ඕන අනිවාර්යයෙන් මොකද සතිය දවස්වලට අඩුයි වැඩ කරනවා වැඩ ඇරිලා හම මහන්සි. බෑ. එහෙනම් වැඩ නතර කරන්න ඕනේ. නෑ කරනවා. අද මාර නිදහස්. දැන් ඔයා මේ එහෙම නෙමෙයි. ඔයා දැන් 12 ඉඳන් කරනවානේ එකට වොෂ් එකක් දාලා. හරිද? එතකොට ඔයා එකට වැඩ කරන්න ඕන. ඒක නෑ දැන් මම මේ පොඩ්ඩක් ඉන්නේ සති 12ක් ප්‍රොබේෂන්. හරිද? මම හිතන් ඉන්නේ තාම මට ට්‍රේනින් කරලා නැහැ. ඊට පස්සේ යාට කියන්න දවස් 5න් මට අඩුම තරමින් 2ක් විතර ගෙදර ඉඳලා කරන්න දෙන්න කියලා. ඉස්සරහට ඒක වෙයි. මොකද ඒකට කොස්ට් එක වැඩිනේ ඒවා එනකොට. ඔව් ඒක තමයි. අනික එක මේ මට ලැප්ටොප් එකක් දුන්නා ෆෝන් එකකුත් දෙනවකෝ. ඉතින් අවුලක් නැති වෙයි කියලා හිතනවා. හොඳයි. දැන් මේ ලැප්ටොප් එක මොකද වෙන්නේ? මේක මගේ PhD කරන එකනේ ඔෆිස් ලැප්ටොප් එක දෙන්න ඔෆිස් වලට. මේක කොයි හරි එලා අපි කියන්නේ. හරි thank you. welcome bye. bye.